guys, good morning. ඔන්න අද තවත් අලුත් දවසක්. මට හිතුණා අදත් ඔයාලව ඩේ vlog එකකින් බලන්න එන්න. කොහොමද ඔයාලට? මම හිතනවා හැමෝම වෙනද වගේම ගොඩක් හොඳින් කියලා. අද 2023 අගෝස්තු 8 වෙනිදා. ඉතින් ඔයාලට මේ ඇහෙන්නේ පන්සලේ පිරිත් සද්දය. උදේම නැගිටලා වොෂ් එකක් දාගත්තට පස්සේ මම පහන තියාගත්තා. මේ විදිහට මම හැමදාම හඳුන් කූරුත් පත්තු කරනවා. ඒකේ වෙනම වයිබ් එකක් තියෙනවා. අද උදේට කඩල තම්බන්නේ. ඉතින් මිදුලතු ගාන්න යන්න කලින් මම හදන්නේ කලල ටික තැම්බෙන්න තියන්න. ඔන්න ඉතින් දැන් මම ලෑස්ති වෙන්නේ මිදුලතු ගාන්න යන්න. අද මමවත් එක්ක ඒක නම් ෂෙයා කරගත්තේ නැහැ. මගේ කලින් වීඩියෝස් වල ඒක ෂෙයා කරගෙන තියෙන නිසා. ඔක්කොටම කලින් හොඳ වතුර වීදුරුවක් බොන්න ඕනේ. ඇත්තටම උදේම නැගිට ගමන් ළමයි ඔයාලත් පුරුදු වෙන්න අනිවාර්යයෙන්ම වතුර වීදුරුවක් බොන්න. එළියේ වැඩ ටික ඉවර වෙලා ආවට පස්සේ මම තේක හදාගන්නත් ඔන්න වතුර එකක් ලිපේ තියාගත්තා. ඒ වගේම කඩල එකක් දැන් තැම්බිලා තියෙන්නේ හොඳටම. ඉතින් වතුර එක නටනකොට තේකොළ දාගන්නවා. ඉතින් ඔයාලා තේක හදාගන්න විදිහ නම් දන්නවනේ. මම අද කඩල ටෙම්පරාදු කරගත්තේ නම් නැහැ. මොකද කිව්වොත් ටෙම්පරාදු කරනකොට කඩල එකේ තියෙන සොෆ්ට් ගතිය නැති වෙනවා. ඉතින් මගේ මහත්තයා කැමති නැහැ කඩල ගොඩක් අර හයිය ගතියට තියෙනකොට කන්න. දැන් ඉතින් මේ ලෑස්ති කරගන්නේ අපි දෙන්නගේ ටී එක. ඕකේ ගයිස්, ඔන්න ඉතින් අපි දෙන්න බ්‍රෙක්ෆාස්ට් ගන්න ගමන්ම කලින් දවසේ නාට්‍යයත් මේ විදිහට බැලුවා. ගයිස්, good morning. ඔන්න ඉතින් මේක බලන ඔයා සමහරවිට good morning නෙමෙයි වෙන්න පුළුවන්. මම දැන් මේ වීඩියෝ එක කරන්නේ morning. ඉතින් ඒක නිසා තමයි good morning කිව්වේ. කොහොමද ඔයාලට? හැමෝම හොඳින් නේද? මම හිතනවා හැමෝම ගොඩක් හොඳින් කියලා. ඉතින් ඔන්න මුලින්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකත් එක්ක එකතු වුණ අලුත් ඔයාලා හැමෝම. ඔයාලට ගොඩාක් ස්තුතියි පුංචි subscribe එකක් දාලා මාත් එක්ක එකතු වුණාට. ඉතින් ඒ වගේම ඔයාලව ගොඩාක් වටිනවා මට. හරි. ඉතින් ඒ වගේම මම අලුතෙන් තමයි YouTube channel එක කරන්නේ. මගේ මොනවා හරි වෙනස් වෙන්න ඕන දේවල් සහ ඔයාලගේ ඕනම කමෙන්ට් එකක් මට ලියන්න. මම මේක ගොඩක් ආසාවෙන් කැමතිෙන් තමයි කියවන්නේ. මොනවා හරි පුංචි අඩුපාඩු වැරදි සිදුවීම් මගේ අතින් වෙනවා නම් ඒවටත් sorry. ඉතින් මම අලුතෙන් කරන නිසා මට එහෙම ලොකු experience එකක් නැහැනේ. ඉතින් මොනවා හරි ඔයාලට ඕනේ නම් වෙනස් වීම ඒවත් මට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා මගේ channel එක බලන කෙනෙක් නම් තාමත් ඔයා මම subscribe කරේ නැත්නම් ගොඩක් ආදරෙන් ඉල්ලනවා subscribe කරලා පුංචි support එකක් දෙන්න. ඒ වගේම ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඒකේ all කියන position එක දාන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් බලමු කොහොමද අද දවසේ වැඩ කටයුතු ටික වෙන්නේ කියලා. මම housewife කෙනෙක්. මම සඳුනි. ඉතින් මගේ මහත්තයා රොසරි. අපි දෙන්නගේ ජර්නි එක තමයි මේ විදිහට මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. මම ගොඩක් කැමතියි මෙමරිස් එකතු කරන්න. ඒ ප්‍රධානම හේතුව සහ මම දන්න දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ නිසා තමයි මේ YouTube කියන දේ මම පටන් ගන්න තීරණය කළේ. ඉතින් ගොඩක් ආසාවෙන් තමයි මම මේක කරන්නේ. ඒ වගේම මම වීඩියෝ එඩිට් කරන්න කැමතියි. ඉතින් ඒ වීඩියෝ එඩිට් කරන එකත් මගේ ඔළුවේ තිබ්බා. ඉතින් ඒකටත් හිත යෙදුන නිසා තමයි මේ YouTube channel එක පටන් ගන්න තීරණය කරේ. ඉතින් එහෙනම් මම දන්න දේවල් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. ඒ වගේම මගේ ලයිෆ් ස්ටයිල් එක, මගේ මෙමරිස්. ඉතින් ඔය ටික තමයි මම සාමාන්‍යයෙන් මේ YouTube එකේ කරන්නේ.
ඉතින් මම හිතනවා ඔයාලා මගේ වීඩියෝස් වලට ගොඩක් කැමති ඇති කියලා. ඕනම දෙයක් මට කමෙන්ට් කරන්න මම ඒවා සතුටින් බාර ගන්නවා. මම අනික හැමෝටම කමෙන්ට් කරනවා. ඉතින් මම ඒවා ගොඩක් ආසාවෙන් කියවන්නේ. මම ඔයාලා හැමෝටම ගොඩක් ආදරෙයි. මොකද ඔයාලට මාව චුට්ටක් හරි දැනෙන නිසානේ සබ්ස්ක්‍රයිබ් කරන්නේ සහ කමෙන්ට් කරන්නේ. ඉතින් ඒකට මම ගොඩක් ආදරෙයි කැමතියි. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න මගේ ජර්නි එකත් එක්ක බලමු මම මොනවද ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ කියලා. ජීවිතේ කියන්නේ හරිම වෙනස්නේ. ගොඩක් නොසිතන දේවල් සිද්ධ වෙනවා. නොසිතන වෙලාවල් වලදී. ඉතින් ඒ හැමදේම මගේ ජීවිතේ සිද්ධ වෙන දේවල් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. එහෙනම් එකතු වෙලා ඉන්න. ගොඩක් කතා කරද්දි බෝරින් නේ. බලමු මම අද මොනවද කරන්නේ කියලා. එහෙනම් සතුටින් ඉන්න ඕනේ. බයි. දැන් මම ඔයාට කියලා දෙන්න යන්නේ මැජික් ඩ්‍රින්ක් එකක් හදාගන්න විදිහ. මේකට මම මුලින්ම එකතු කරගත්තේ පිපිඤ්ඤා. ඊට පස්සේ ලෙමන්. එහෙමත් නැත්නම් දෙහි. බලන්නකෝ. ඉතින් මේ දෙක එකතු කරලා මම මේකට වතුර දාගන්නවා. ඊට පස්සේ මම මේකට ඇඩ් කරගන්නවා කසකසා ඇට. මම ඔයාට කියන්නම් මේ ඩ්‍රින්ක් එකේ වාසි. මේ ඩ්‍රින්ක් එක පානය කිරීමෙන් ඔයාගේ සම ග්ලෝ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට තියෙන උෂ්ණයේ සහිත ශරීරයක් නම් ඔයාගේ උෂ්ණ බව නැති කරගන්න පුළුවන්. අනිත් දේ තමයි ඔයාගේ ශරීරය මහතයි නම් ඔයාගේ බඩ අඩු කරගන්න ඕන නම් ඔයාට පුළුවන් මේ ඩ්‍රින්ක් එක පානය කරන්න. ඉතින් ඇත්තටම මේක මැජික් ඩ්‍රින්ක් එකක්. Hey guys, ටික වෙලාවක් ඉඳලා මට හිතුණා ගෙනාපු මෝතා ජෙලි පැකට් එකක් තිබුණා. ඉතින් ඒක හදන්න ඕනි කියලා. මම වතුර එකක් රත් කරගෙන පොඩ්ඩක් නිවෙන්න තියලා තිබුණේ. ඊට පස්සේ මම පැකට් එක කඩාගෙන මේ විදිහට මේක මික්ස් කරගත්තා. මම අද ඔයත් එක්ක ෂෙයා කරගත්තේ මගේ උදේ කාලයෙන් බොහොම පොඩි ටයිම් එකක්. ඉතින් මම හිතනවා අද මගේ මේ vlog එකටත් ඔයා ගොඩක් කැමති වේවි කියලා. ඒ වගේම ඔයාට වටින දෙයක් මේ vlog එකෙන් ගන්න තියෙනවා කියලා. ඉතින් මේ විදිහට ජෙලි එක පොඩක් නිමුණට පස්සේ මම කවර් කරාගෙන ෆ්‍රිජ් එකෙන් තියාගන්නවා. ඊට පස්සේ සෙට් වුණාට පස්සේ අපිට පුළුවන් කෑමට ගන්න. ආයෙමත් අලුත් වලකින් ඉක්මනින් මුණ ගැහෙමු. මම ඔයාලට ගොඩාක් ආදරෙයි. පරිස්සමින් සතුටින් ආදරෙන් ඉන්න. බයි.